Hi guys, welcome back to my YouTube channel. So if you're new here, hi, I'm Anjalika. Today I'm going to AliExpress unboxing video එක. මේ order එක මම දාලා ඇත්තටම ගොඩක් දවස්. මේ දැන් තමයි හම්බුනේ. මේක මේ ජූලි 27 order කරලා තියෙනවා. ජූලි 27 order කරේ. දැන් අද ඇවිල්ලා අගෝස්තු 26 මාසයක්. ඊටම මාසයක් කිල් තියෙන order එක එන්න මේ මාසෙ වෙනකම් මේකේ මේ අනිත් එක මම tracking පෙන්නුවෙත් නැහැ. logistic delay එකක් කියලා වැඩිලා තිබ්බේ. ලංකාවට ආවද මොනවද ඒ නිකුත් විස්තර තිබ්බේ නැහැ. කොහමද මම මේ order එක එනකන් හිටියේ මේ මම දැක්ක මේ මම මේක order කරේ දැන් ඔයගොල්ලෝ AliExpress shop කරලා තියෙනවා නම් දන්නවා ඇති choice කියලා section එකක් තියෙනවා. ඒකේ items 3ක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් ගත්තම free shipping හම්බෙනවා. ඉතින් මම මේකෙන් items 3ක් තමයි ගත්තේ. මම ගත්තේ ඔයගොල්ලෝ පෙන්නන්නම්. මේ මට ඕන වෙලා තිබ්බේ බලන්න මම දැක්ක ගොඩක් මේ choice එකෙන් ඒ order එක දාපු කට්ටිය කියලා තියෙනවා ලංකාවට ආවට පස්සේ tax ගෙවන්න වුණා කියලා. සමහර විට සමහර අයට tax ගෙවන්න එන්නේ නැති මේ ඉතින් මම බලාගෙන හිටියේ මගේ order එක එනකන් ඒක tax එකක් එහෙම ගෙවන්න තියනවාද කියලා. මොකද දැන් free shipping දාලා දෙන හින්දා. නෑ හැබැයි එහෙම මොකද tax එකක් නම් ගෙවන්න තිබ්බේ නැහැ. මේ item එකේ price එක විතරයි ගෙවන්න උනේ. ඒ බලමු මම මොනවද ගත්තේ කියලා. ඉතින් මේ තියෙන order එක මම හැදුවා මම බැලුවේ නෑ මොනවද තියෙන්නේ කියලා. බලමු මම දන්නවා මොනවද තියෙන්නේ කියලා. මම ඒක බැලුවේ නෑ. මුලින්ම තියෙන මේක විල්ලා ස්මාර්ට් බල්බ් එකක් අර පාට ලයිට්ස් දාන්න වෙන්නේ මගේ. ඉතින් මේ මේක ඇතුළේ මොනවද මේ ලයිට් එක තමයි ආයේ පොඩි ගයිඩ් එකක් තියෙනවා යූස් කරන්න. මම මේකට පස්සේ ඔයගොල්ලන්ට අප්ඩේට් එකක් දෙන්නම් මේක හොඳයිද නැද්ද කියලා. මගේ තව ඕඩර්ස් වගේ එන්නත් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ඒවත් බලන්න ඕන නම් මගේ channel එක දැම්ම subscribe කරලා තියාගන්න. අපිට තව ඕඩර්ස් වගේ කියන්න තියෙනවා. ඒවත් මම ඔයගොල්ලොත් එක්ක share කරගන්න. මම මොනවද ගත්තේ ඒ price කොහොමද මම විස්තර. ඊළඟට තියෙනවා මට අරගේ price කියන්න බැරි වුණානේ. මම මේක ගත්තේ items තුනක් ගත්තාම free shipping මේක වුණා $1.99. ඒ කියන්නේ 600 රුපියල් 600 ගාණක් වුණා මේක. මේකත් රුපියල් 600 ගාණක්. ඒක තමයි. quality එක නම් හොඳයි. ඒක හොඳට තියෙනවා. මේ මොකුත් damages එහෙම නැහැ. හොඳයි නේද? මම ගන්න ඕමනාල තිබ්බ මේ white frame එක මේක. ඒක white නෙමෙයි හැබැයි beige color එකක් තියෙනකොට white එකක් තමයි ඔය මට අවුලක්. ඊළඟ අන්තිමට තියෙනවා තව එකයි තියෙන්නේ. මේක වුණා $2.49. ඒ කියන්නේ රුපියල් 900 ගන්න. අර දෙකම 600 ගණන් මේක 900 ගන්න. මේකේ items 61ක් තියෙනවා. ඒ කියන්නේ clips සහ මේ බෑන් තියෙනවා ඔක්කොම 61ක්. ඒ clips නම් මම ලොකු ඒවා ටිකක් තමයි හොයලා හිටියේ. චූටි clips හරියන්නේ එකක් මේක එකක් මේක තියෙනවා චූටි කට්ටක් තියෙනවා. මේකෙන් කලර්ස් 4ක් තියෙනවා. මේක කලර්ස් 4ක් තියෙනවා. ලොකු එකක් ලස්සනයි. මේක දැන් තියෙනවා මේ hair clips දැන් තියෙනවා මේ පොඩි මේක කොහොමද ඉතින් හැටේකට හරියන්නේ ඉතින් පොඩි පොඩි තියෙනවා. හරි අවුලක් නෑ 900 ගානකට මේ කටු තිබ්බ 8ක් විතර. ඔව් කටු 8ක් විතර තිබ්බ 900 ගානකට අවුලක් නෑ. ගාන ලාභයි. මේකක් තියෙනවනේ. හොඳයි. ඉතින් ඔය items ටික තමයි AliExpress choice section එකෙන් ගත්තේ. තුනක් ගත්තම free delivery හම්බෙන එකකින්. සහ මම දැන් orders වගේ දාලා තියෙනවා. ඒ ටිකත් ළඟ තිබුණේ. ඉතින් ඔයාලට ඒවත් බලන්න ඕන නම් මගේ channel එක දැම්ම subscribe කරලා තියාගන්න. orders ආපු ගමන් ඔයාලට කියන්න. ඉතින් අදට කින් එන්න. bye.